ආයවැය කතාවෙදී විශේෂයෙන්ම අසරණ භවෙන් පත්වුණු ජනතාවගේ සංඛ්‍යාත්මක ගණන හිරිදරව් කරා. එනම් ඒක පිළිබඳව එකඟ වන්න බැහැ. මොකද යුනිසෙෆ් වාර්තාව කියුවොත් ඒ වාර්තාවේ සඳහන් කරලා තියෙනවා මව්වරු දරුවන් දැරියන් කොපමණ අනාරක්ෂිත භාවයකට පත් වෙලා තිබෙනවද කියලා. ඒ සංඛ්‍යාලේඛනයවත් පහත තමයි. මේ පුංචි ප්‍රමාණයක් මගේ මතක හැටියට 60,000ක් පමණයි පවුල් මේ රටේ මේ විසනේ පිටතර පත් වෙලා සිටින කියන එක සඳහන් කිරීමම මම දකිනවා මේ රටාවේ ගම්බි වෙලා තිබෙන කරුණු පිළිබඳව දත්ත පිළිබඳව බරපතල ගැටපත් වෙනවා. අපි විශ්වාස කරනවා රාජ්‍ය ක්‍රියාත්මක කරන්නට යන මුදල මීට වැඩිය ඵලදායක රටේ ජනතාවගේ සුභසිද්ධිය උදෙසා සංවර්ධනය උදෙසා සුභසාධනය උදෙසා කැප කරන්න තිබුණා. ඒ නිසා මේක පිළිබඳව අපි නම් සෑහෙන